හිතන ස්වාමීන් වහන්සේලා විතර කියලා. මම මේ කියන දැනුම ඇත්තට මට ගොඩක් ඉස්සර ලැබුණා නම් ඒක ලොකු මට න වස්තුවක් වෙනවා. ඒ කියන්නේ මට තව යන්න තිබ්බ ගමනක්. ඉතින් මේ කියන්නේ මම අර ඉස්සර කියලා තියෙනවා අහලා ඇති මේ organs දෙක control කරන්නේ නැතුව මොනවත් control වෙන්නේ නැහැ කියලා. මොකද්ද? අහලා ඇතිනේ. ඒ කියන්නේ tongue එකයි මේ sexual මේකයි. ඒතර මේ දෙකම සම්බන්ධ reptilian brain එකත් එක්ක. දන්නවද දන්නේ? ඒක හොඳට MRI scans වල එහෙම මේවා කරන් තිනවා අපේ brain එකේ areas දෙකක් තියෙනවා. එකක් the reptilian brain and අනිත් එකට ඒගොල්ලන් කියනවා new brain කියලා. new කියන්නේ ඒගොල්ලන් හිතන්නේ අර evolve වෙලා කියලා මොකද ඒ කියන්නේ මේ chimpanzee monkey මේකත් එක්ක ඒ අර reptilian brain එකේ මෙහෙම හිතන්න පුළුවන් discriminate කරන්න පුළුවන්. ඉතින් අපි දන්නවා ඒක පිනට ආපු එකක් අපිට. ඉතින් අර brain එක වැඩ කරනවා කියන කෑම හිතුවත් එහෙම. රාගය ගැන උනත් මොනාර හිතුවත් මේවා කරත් ඒ අරක වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් මේ දෙක පාලනය කරන්නේ නැතුව පින්වද මේ දෙකට තමයි මේ ගොඩක් නීති බුදුරජාන් වහන්සේ දාලා තියෙන්නේ. ශික්ෂාපද. අපි දානවා මේ ශික්ෂාපද දාන්නේ අපේ වදයකට වෙන්න ඇති කියලා. නෑ. ඒක හොඳට තේරෙනවා. දැන් බුදුහාඳුර භික්ෂුන් වහන්සේලාට දාලා තියෙනවා ගරුකාපත්‍ය කියලා. ඒක හරි ඉන්ටරෙස්ටිං. ඒ කියන්නේ grave offense. ඒ grave offense කියලා දාන්නේ මම බැලුවා හරි ඉන්ටරෙස්ටිං. ඒ grave offense මට්ටමට කැඩෙන මට්ටමට අපේ emotions ඇවිල්ලා ඒ action එකට ගියාම MRI scan එකේ පෙන්눔 කරනවා මේක අපේ අර reptilian brain එක සම්පූර්ණයෙන් වෙලා ගන්නවා කියලා මුළු brain එකම. ඒතර හිතන්න බුදුහාඳුර කොහොම දැනුමක් ඇද්ද? ඒ කියන්නේ ඒක ඒ විදිහට ඒ කියන්නේ differentiate කරන්න. Categories or to categorize it according to severity of the damage. බලන්න ඒක මේ බුදුවරේ ඒකම ඇති අපිට විනය දාලා තියෙන ඔය ශික්ෂාපද. ඒතර ඔය අනිත් ශික්ෂාපද ඔක්කොම මේ විදිහට තියෙනවා පින්වතුනි. ඉතින් දැන් අනිත් එක තමයි ඔය මට්ටමට දාලා තියෙනවා. හැබැයි එදා කාලේ දැන් ඔය සූත්‍ර කියවනකොට එදා කාලේ ඔය රාගය කියන එක සමාක දේවල් එච්චර මේ මොනවාද කෙරෙන්නේ. දැන් අද කාලේ ඒව නොකරනවා කියන්නේ it is a miracle. ඒ කියන්නේ අද කාලේ මේ සමාක රාගයේ යම් දේවල් නොකරනවා කියන්නේ ඒක මිරකල් එකක්. මිරකල් එක කියන්නේ කෙරෙන්නේ නැහැ. ඒක නිකන් ඔක්කොමලා නිකන් ඒක දන්නේ නැහැ. හැබැයි දන්නේ නැහැ කොච්චර පවර් එකක්. මොකද මේ ඕන sense enjoyment එකකදී energy loss එකක් තියෙනවා. More the pressure, the more the energy loss. So two things. First is sensual women, or I mean for men, for women is men. ඒ අනිත් පැත්ත ඒ දකීම ඇහිම ඒ මේක ඒකෙදි enjoy වෙච්ච තරමට admire කරපු තරමට හරි මොකක් හරි අර energy එක යනවා අනිවාර්යයෙන්ම. දෙවෙනුවට එන්නේ කෑම. කෑම තමයි පංචේන්ද්‍රයන් වලට. ඉතින් ඔය දෙක තමයි regulate කරන්නේ. අපි දැන් ඔය ශික්ෂාපද දීලා බුදුහාඳුර අර foundation එක හදනවා අපිට සතර සතිපට්ඨාන ඒවා මේවා වඩන්න අවශ්‍ය කරන mental purity එක. ඉතින් මේවා කැඩි අපි කොච්චර බණ අහුවට වැඩක් වෙන්නේ නැහැ පින්වතුනි. මේ මනස කර වෙලා තියෙන්නේ. තේරෙනව නේද? ඒ කියන්නේ ඒක කවදාකවත් අඩුගානේ දැනගෙන මේක හරි ගස්සගෙන ආවොතින් අඩුගානේ නාකි වෙන්න ඉස්ස මැරිලන්ඩ් ඉස්සෙල්ලා මේ ඥානෙ එන්න තියෙනවා. ආයේ පදේ කියවනකොට ඒ ඥානෙ ට්‍රිගර් වෙන්න ඉඩ තියෙනවා. මේ ධර්මයේ ගොඩාක් නෙමෙයි පින්වතුනි. යේ ධම්මා හේතුපබව. ඔය පදේ එදා ඉතින් උන්වහන්සේලා පෙරම් පුරාගෙන ආව එක ඇත්ත. හැබැයි මේක ගොඩක් එක්ස්ප්ලেইন කරේ නෑ. මේක පොඩි එකකින් ට්‍රිගර් වෙන්න පුළුවන්. ඒ තියෙන්නේ අපේ අර මේ මෝරලම්මාදී පවිත්‍ර භාවයේ මෝරලම්මාදී. ඉතින් මේ අද කාලේ අපි උනත් ෆේස් කරන්න උනා. ඒ කියන්නේ සමාකේව අර ඉඳලා හිටලා වෙච්ච ඒවා බුද්ධ කාලේ අද නිකම්ම ගොඩාක්ම වෙනවා පින්වතුනි. ඒකත් එක්ක අමනුෂ්‍යොත් එකතු වෙලා තියෙනවා. අමනුෂ්‍යෝ ඒ ධාතු කොටස් වලට ඒ කන ඒක ආග්‍රහණය කරන කට්ටිය අපේ ඇඟේ හැදිලා තියෙනවා. මට ගොඩක් තේ කරනවා මම කෙටියෙන් මේ ඉක්මනට දෙන්න බලනවා මේ එතකොට අපි අර ඒකට ඉඩ දෙනවා කියන්නේ අර අමනුෂ්‍යත් තියාගෙන අපිට ලොකු බ්ලොක් එකක් තියාගෙන තමයි යන්නේ. ඉතින් මට හරි ඉන්ටරෙස්ටිං කියන්නේ මේ පිට රටවල් වල මේ මොනවාද වෙන විදේශ රටවල් වල මම දන්නේ මෙහි පළාතේ සම්බන්ධ ඇති ගෲප්ස් හැදිලා තියෙනවා මේකේ හානිය දැනගෙන අනිත් පැත්තට වඩාගෙන යන. මේක සමාජයට Tamante එක රිෆර් කරන්න පුළුවන් වෙයි. මේක හරියට ටිකක් අසභ්‍යයි ඇත්තටම කියනවා නම්. හැබැයි අසභ්‍ය වුණාට ඒක පොයින්ට් එකක් no fap කියලා. under no fap කියලා මේක දැන් විශේෂයෙන්ම මේ මොනවාද රාගය සම්බන්ධව මේගොල්ලන් දවස් 3ක් සතියක් එහෙම මග අරගෙන
ඉන්න කට්ටියක්. ඒ කියන්නේ ඒගොල්ලන් ගෲප් එකක් හැදලා ඒකේ තියෙන ආනිසංශ දැනගෙන. ඉතින් දැන් මේක පින්වතුනි අපි දැනගන්න ඕන දෙයක්. අපි මෙච්චර නිවන් මගක් යන කට්ටියක් හැටියට. මේක ඉස්සර වචන තිබ්බ කුමාර බ්‍රහ්මචාරී එහෙම කියලා. හැබැයි අපි නමවත් දන්නේ නැහැ මං හිතන්නේ. මමත් මේක අහලා තියෙන පස්සේ මම මේ ගැන රිසර්ච් කරා මොකද මගේ පෞද්ගලික ප්‍රැක්ටිස් එකටත්. ඉතින් මේ බ්‍රහ්මචාරී ඒ කියන්නේ මේක දැන් මං කියන්නේ බැඳලා හිටියත් හරිනම් ළමෙක් හම්බෙන්න තමයි මට තේරෙන විදිහට දැන් මේ ළමෙක් හම්බෙන්න එක පර්පස් එකක් තියෙනවා. ඒක පර්පස් එකක් නැතුව අපි දෙයක් කරනකොට ඒකේ සයිඩ් ඉෆෙක්ට්ස් නෙමෙයි ඒකේ තියෙනවා. ඒක විද්‍යාඥයෝ හොයලා ඉන්න කල ඉන්නකොට අපි අපාය වලට ගිහිල්ලා ඉවරයි පින්වතුනි. ඒ කියන්නේ ඉතින් මේකේ අර තියෙන්නේ දැන් මම ආවේ මං කිව්වේ මං දැන් මේ මොනවාද බෝනස් ඉන්නේ කියලා. දැන් මම මෙහෙම වඩිනවා. මට දැන් ගමනක් නෑ එක ගමනක් තියෙන්නේ. ඉස්සර කවුද මේ කිරිබත් ගොඩ ස්වාමීන් වහන්සේ මම හිතන්නේ මාව මේ බුද්ධ ගයාවදී හම්බුණා. මගේ දෙමව්පියෝ ඇවිල්ලා මම ඒ වෙලාව තිබ්බ හින්දා මම ඒගොල්ලව తాවකාලිකව පැවිදි කරා. සති දෙකකට. ඉතින් ඒක ආරංචි වෙලාද කොයිද ස්වාමීන් වහන්සේ වෙලාවේ මම මුණ ගැහිච්චලා කිව්වා පින්වත් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ලොකු දෙයක් කරගෙන තියෙනවා මෙහෙම කියලා. මම කිව්වා ස්වාමීන් වහන්සේ මම පින් කරන්න ආපු ස්වාමීන් වහන්සේ කෙනෙක් නෙමෙයි. මම දෙමව්පියන්ට උපස්ථාන කරන්න කියලා ආපු ස්වාමීන් වහන්සේ කෙනෙක් නෙමෙයි. මම දෙමව්පියන්ට තියෙන බැඳීම නැති කරන්න පෙන්නන්න ආපු ස්වාමීන් වහන්සේ කෙනෙක්. ඒ කියන්නේ මේ කාම ලෝකෙට මේ ඇත්තටම මම හිතනවා ඒක තමයි මගේ ඉස්සර ගොඩක් අය මිශ්‍ර වුණ අර රහතුන් වැඩි මග. ඒ ස්වාමීන් වහන්සේගේ අයිඩියාස් ඒක උන්වහන්සේ අර මේ දැනගන්න ඉස්සෙල්ලා කට්ටිය තුන ඇත්තටම අපේ යම් සමීප මේකක් තියෙනවා නැත්තේ නෑ. ඒ කියන්නේ ඉක්මනටම කෙලින්ම ඩිරෙක්ට්ලි දකින්න මේ තියෙන தත්ත්වය නිවනට කෙලින්ම යන්න ඕන මේ මොකද්ද කෙරෙන්න ඕනේ කියන එකයි. ඉතින් කොහොම හරි මම අර කිව්වේ ළමෙක් හම්බෙන්න විතර හරිනම් එතනින් එහාට අපේ මිස්යූස් එකක් ඒ කියන්නේ ඒකෙන් රිපර්කෂන්ස් විඳින්න වේවි. ගොඩක් වෙන්නේ අපි ඒකට ඉඩ දීලා තිබ්බා. මොකද අපේ හුස්ම උනත් ගොඩාක් අපි මෙහෙම ආශ්වාස ප්‍රශ්වාස ප්‍රාණය උනත් ඒකට තියෙන සීමාවක් අපි උප්පත්තියදී ගේන. ඒ සීමාවට වඩා අපි එනර්ජි ලොස් එකක් ඇති කරෝතින් අපිට ඊට පස්සේ අර බැටරියක් වගේ බැටරියේ තියෙන charge එකෙන් මේවා කරෝතින් අපිට පාවිච්චි කරන්න ඒ කියන්නේ තව අපිට කරන්න වැඩක් කරන්න බැරි වෙන්න පුළුවන් පින්වතුනි. ඉතින් මේක අපි මේ කන්ටේන් කරන්න තියෙන දෙයක්. ඉතින් මේකට දැනුම අවශ්‍යයි. මේ විදිහට තියෙනවා දෙයක්. ඒ වගේම රිස්ට්‍රේන් වෙන්නත් අවශ්‍යයි. ඒකයි මම කිව්වේ දවස් 2ක් දවස් 3ක්. ඔහොමම. ඊට පස්සේ බුද්ධාලම්බන ප්‍රීතියේ ධර්මයේ ඒවා වැඩෙනකොට තමන්ගේ අර ස්පෙෂල් බ්‍රේන් එක වැඩෙනකොට තව දෙයක් හැදෙන්න ඕනේ පින්වතුනි. රාග දෝෂ මොහ හැදුනම දැන් ද්වේෂය හැදුනම ඇඩ්‍රිනලින් මොකද්ද හෝමෝන්ස් හැදෙනවා. තව රාගයේදී තව ඒවා හැදෙනවා. මොහේදීත් නිකන් ඔහේ ඉන්නකොට අනිවාර්යයෙන් මේ හැම thought එකටම corresponding hormone secretion එකක් තියෙනවා. එතකොට මේවා සංසිඳීගෙන යනකොට බුද්ධාලම්බන ප්‍රීතිය යනකොට ඒව වෙනකොටත් මොනවාරි හැදෙන්න ඕනේ නේ පින්වතුනි. ඒකට තියෙන දෙයක් හැබැයි ටර්ම් එකක් නෑ. ඒකට ආයුර්වේදෙන් ක්‍රෝසස් එකක් තමයි කියන ඕජස් කියලා. ඕජස් කියලා අහලා තියෙනවද දන්නේ නැහැ. ඕජස් තේජස්. දැන් මේ ඕජස් කියන ද්‍රව්‍ය හැදෙනකොට සාමාන්‍යයෙන් ඒක හරි ෆයින් මැටීරියල් එකක්. ඒක ඇත්තටම ගොඩාක් අර ධාතු කොටස් එහෙම හැදෙන්නේ නැතුව තියලා ෆෝම් වෙන බොහොම අපේ සාරවත් කොටසක්. ගොඩක් ඒක හැදෙනකොට සාමාන්‍ය අපේ කඹුල් ෂයින් වෙන්න පටන් ගන්නවා. ඒක සාමාන්‍ය මොලේට යනවා. මොලේ ඇරිච්ච නැති ඒරියාස් ඇරෙන්න පටන් ගන්නවා. ඒක තැම්පත් වෙනවා. තැම්පත් වෙලා ඒක අර මේ අර නර්ව්ස් බොහොම ෆයින් නර්ව්ස් මොලේ තියෙන ඒවා ෆන්ක්ෂන් වෙන්න පටන් ගන්නවා. ඉතින් එතකොට පින්වතුනි ඒකදී අර ෂයින් එකක් එනවා. සාමාන්‍ය එක දැක් ගන්න පුළුවන් ඇඟවල වල මේ කඹුල් වලයි නලල් පටලයි. මම කියනවා ගොඩක් අයට ඒක ලබා ගත්ත අය ඒක නැති කරගන්න එපා ඒ ෂයින් එක. ඒ charm එක. තියෙන අනිත් පැත්තට වෙනකොට පින්වතුනි අපි නිකන් මුස්පේන්තු වෙනවා. ඒ කියන්නේ කට්ටියට එපා වෙනවා දැක්කමයි හරි අම්බුනමයි නිකන් වදයක් ඒ කියන්නේ. ඒ කියන්නේ අර මේ අපි මොකද්ද මූණ ඇඹුල් කරන් ඉන්නවා. කරන්න දෙයක් නෑ. ඒ කියන්නේ ඒක අපිට ඉබේම වෙනවා. අපිට යක් කරන්නත් බෑ.